දෙදාස් විසි දෙක වසර සඳහා ඡන්දහිමි නාමලේඛනය ප්‍රතිශෝධනය කිරීමේ කටයුතු මේ වන විට අවසන්ව තිබෙනවා. මෙවර එම කටයුතු සිදු කෙරුණේ අන්තර්ජාල තාක්ෂණයද යොදාගෙනයි. කෙසේවතත් එෙහිදී නව ඡන්දදායකින් ලියාපදිංචිය අඩුවක් සිදු ඇති බව මැතිවරණ නිරීක්ෂණ සංවිධාන ඇතුළු පාර්ශව කරුවන් පෙන්වා දෙනු ලැබුවා. මෙවැනි පසුබිමක් මතයි ඡන්ද නාමලේඛනයේ ප්‍රතිශෝධන කටයුතු පිළිබඳව සාකච්ඡා කිරීමට මැතිවරණ කොමිසම විසින් පිළිගත් දේශපාලන පක්ෂ ලේකම්වරුන් කැඳවා තිබුණේ. ඊට සහභාගී වීමට පැමිණි එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්වරයා පැවසුවේ තමන් අද දිනේදී වෙනම යෝජනාවලියක්ද ලබා දීමට කටයුතු කරන බවයි. ඡන්ද නාමලේඛනය ඔන්ලයින් සිස්ටම් එකට ලියාපදිංචි වීමේ අවස්ථාව සලසලා තියෙනවා. මේ තත්ත්වය නිසා පසුගිය වසරවල් එකල සංසන්දනය කරනකොට මේ වසරේ ලොකු වෙනසක් තියෙනවා. ලියාපදිංචි වීමේ ඒ වෙනස තියෙන්නේ අඩුවා. එතන මේ දවසින් දවස ඡන්දදායකයන් ප්‍රමාණය වැඩි වෙනවා. වයස අවුරුදු 18 සම්පූර්ණ වෙන පිරිස වැඩි වෙනවා. නමුත් ලියාපදිංචි වෙන ඡන්දදායකයන් ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. මේ නිසා සර්ජන ඡන්ද බලයටත් ඒ වගේ මිනිසුන්ගේ මූලික මිනිස් අයිතිවාසිකමටත් මෙතන හානියක් සිදු වෙනවා. ඒ ඡන්ද බලය ආරක්ෂා කිරීමත් මූලික මිනිස් අයිතිවාසිකම ආරක්ෂා කිරීමත් සිදු කළ යුතුයි. දේශපාලන පක්ෂවල නියෝජිත වශයෙන් අපි මතින කොමසාරිස් තුමා හමු වෙන්න සාකච්ඡා කරන්නේ මේ ප්‍රශ්නේ විසඳගන්නේ කොහොමද කියන එක. අද පෙරවරු 10:35ට පමණ ආරම්භ සාකච්ඡාවට සැලකිය යුතු පක්ෂ ලේකම්වරුන් පිරිසක් සහභාගී වී සිටි බවයි එහි සිටින අපවාර්තාකරුවන් පැවසුවේ.